පසුගියදා සංචාරකයන් ඉලක්ක කර ප්‍රහාරයක් එල්ල විය හැකි බවට බුද්ධ්‍යංශ තොරතුරු වාර්තා කර තිබුණා. රජයේ වහාම ක්‍රියාත්මක වී බුද්ධි තොරතුරු මත ඔවුන්ගේ ආරක්ෂාව තහවුරු කිරීමටයි කටයුතු කර තිබුණේ. මේ වන විට මිරිස් සහ වැලිගම සංචාර කලාපවල අවශ්‍ය තරම් ආරක්ෂාව සපයා ඇති බැවින් කිසිදු බියක් ඇති කර ගත යුතු නැති බවයි එම සංචාරකීන් පෙන්වා දෙන්නේ. හයි, මම ලුසි. සති දෙකකට මම ශ්‍රී ලංකාවට ආවා. ශ්‍රී ලංකාව පුදුම ලස්සන රටක්. අපි හැමෝම ආරක්ෂිතයි. මෙහෙ මිනිස්සු හරිම හොඳයි. මෙහෙ මුකුත් ප්‍රශ්න නැහැ. හැමදේම හොඳින් සිදුවෙනවා. පොලිසිය හමුදාව නැහැ. ඉතින් එන්න හැමෝම ශ්‍රී ලංකාවට. අපි හොඳට ගත කරනවා මෙහෙ. මේ සුන්දර පරිසරය, ආහාර පාන, ආගන්තුක සත්කාර ඇත්තටම විශිෂ්ටයි. ඉතින් ඔබත් එන්න. මම නම් ශ්‍රී ලංකාවේ ජීවත් වෙන්නේ ගොඩක් කල් ඉඳලා. මෙහෙ අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. ශ්‍රී ලංකාවේ රජය අපි හැමෝගෙම ආරක්ෂාව තහවුරු කරලායි තියෙන්නේ. මේ සංචාර කර්මාන්තයට නම් කිසිම ගැටලුවක් වෙලා නැහැ කියලා තමයි මට හිතෙන්නේ. තත්ත්වය ඇත්තටම හොඳයි. එන්න ඇවිත් විනෝද වෙන්න ශ්‍රී ලංකාවේ. ඇත්තටම ලංකාව ඉතාමත් ආරක්ෂිත රටක්. අපි විනෝද වෙනවා ලංකාවේ ඉඳන්. එන්න හැමෝම, හැම දේම සුරක්ෂිතයි. මේ පාරාදීසෙ විඳින්න. So guys, just come, everything is safe. You can have a look. Paradise. මෙම වසර අවසන් වන විට සමස්ත සංචාරකයන් 123ක් මෙරටට පැමිණෙනු ඇති බවට බලාපොරොත්තු වන බවයි ශ්‍රී ලංකා සංචාරක සංවර්ධන අධිකාරිය පෙන්වා දෙන්නේ.